හෙල්ලෝ ප්‍රින්ස් ඔයගොල්ලෝ ගොඩක් දවස් ඉඳන් මගෙන් ආපු ප්‍රශ්නයකට උත්තරයක් හොයාගෙන මම අද ආවේ. ඔයගොල්ලෝ ගොඩක් දවස් ඇහුවා WhatsApp එකේ delete වෙච්ච message ගන්න කොහොමද කියලා. ඒකට අලුත්ම application එකක් හඳුන්වලා තියෙනවා Play Store එකේ. මම අද ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක. හරිම ලේසි. Play Store එකට ගියා WAMR කියන කොයි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා බෑක්කෝල් චැට් කියන එකට. උතෙන්ට තමයි ඕගොල්ලන්ගේ ඩිලීට් කරන මැසේජ් එන්නේ. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕගොල්ලන්ට පේනව නැති. අපිට මෙන්න මේක WARP එක හරහා අපිට අපි ඩිලීට් කරන මැසේජ් ඔක්කොම ඒ ඇප්ලිකේෂන් එක අස්සට එනවා. ඒ වගේ තමයි අපිට ඕනේ නම් ඒක අමතරව අපිට මැසෙන්ජර් වල තියෙන ඒවත් ගන්න පුළුවන්. ඒ අපි chat කරන imo WhatsApp එක ඇතුලේ සියලුම දේවල් තියෙනවා. අපිට තියෙන්නේ ඒගොල්ලන්ගේ අර අපි ස්ටේටස් අනම්මනම් ඒවා සේරම පෙන්නනවා. මේකත් normally WhatsApp වගේම තමයි. ඕගොල්ලන්ට බය නැතුව use කරගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ delete වෙන message ඔක්කොම මෙන්න මෙතෙන්ට එනවා. ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් එහෙම වුණොත් ඒ message ටික ඔක්කොම අපිට ප්‍රශ්නයක් නැතුව මේ application එක හරහා ගන්න පුළුවන්. 50 මිලියන් ඩවුන්ලෝඩ් කරලා තිනවා. 4.5 stars තියෙනවා. මෙගාබයිට් 15ක් වගේ තමයි තියෙන්නේ මේකේ කැපැසිටි එක. ඒ හින්දා ඔයගොල්ලන්ට වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ලේසි වෙන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම්. මම තවත් වීඩියෝ මේ වගේම තවත් වීඩියෝ එකකින් එන්නම්. මගේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, subscribe කරන්න. Thank you.